I dance, make it hurt. සුබ දවසක් ඔයාලා හැමෝටම ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ SLTech වෙතින් කියන Arduino සම්බන්ධ වීඩියෝ සීරීස් එකේ තවත් වීඩියෝ එකකට. ඉතින් මේ channel එක පුරාවටම ඔයාලට ටෙක් වීඩියෝස් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයා ටෙක් වීඩියෝ වලට ආස කෙනෙක් නම් අනිවාර්යෙන්ම මගේ channel එක ඇතුළට ගිහිල්ලා බලන්න මම කරලා තියෙන වීඩියෝස් මොනවද කියලා. ඔයා මේ වීඩියෝ වලට ආස කෙනෙක් නම් ඒ වගේම දිගටම ටෙක් වීඩියෝ නරඹන්න කැමති නම් අනිවාර්යෙන් අපිව subscribe කරලා bell icon එකත් click කරන්න කියලා ආරාධනා කරනවා. ඉතින් අපි දැන් යන් අද වීඩියෝ එකට. ඉතින් ඔයාලා මුලින් දැක්ක වගේ මම අද කතා කරන්නේ Arduino සම්බන්ධ කරගෙන කොහොමද LED බල්බ් වලින් රටාමවන්නේ කියලා. ඉතින් වැඩි කතා වුණා නැහැ. අපි ඉක්මනට Arduino board එකත් එක්ක අපේ LEDs ටික සම්බන්ධ කරගෙන code එක upload කරගෙන බලමු අද අපි මවන රටා මොන වගේද කියලා. හරි දැන් අපි ඔක්කොම පාර්ට්ස් ටික අපේ Arduino board එකත් එක්ක සම්බන්ධ කරගෙන ඉවරයි. දැන් තියෙන්නේ අපිට code එක upload කරන්න. මේ තියෙන්නේ අද අපිට ඕන කරන code එක. මම දැන් මේක board එකට upload කරනවා. හරි දැන් අපි කෝඩ් එක බෝඩ් එකට අප්ලෝඩ් කරලා ඉවරයි. දැන් අපිට බලමු කොහොමද අපේ LEDs වැඩ කරන්නේ කියලා. දැන් ඔයාලට පේනවා ඇති ගොඩක් ලස්සනට අපේ LEDs වැඩ කරනවා. ඒ වගේම මේක ගොඩක් සරල ප්‍රෝග්‍රෑම් එකක්. ඉතින් මීට වඩා ඇඩ්වාන්ස් විදියට හදන්නත් පුළුවන්. ඉතින් ඔයාට පුළුවන් මේ කෝඩ් එක කියවලා තේරුම් අරගෙන මේකේ තියෙන LEDs ගාන වැඩි කරලා ඔයාට අලුත් රටා නිර්මාණය කරන්න. මං හිතනවා ඔයාලා අද වීඩියෝ එකකිනුත් යම් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. අනිවාර්යෙන් ඔයාලට මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. නැත්නම් මාව සම්බන්ධ කරගන්න. මේ වීඩියෝ එක වටිනවා නම් ඔයාගේ යාළුවෙකුට බලන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඒ වගේම මම මුලින් කිව්වා වගේ අපේ channel එකත් එක්ක තාමත් ඔයා එකතු වෙන්නේ නැත්නම් දැන්ම subscribe කරලා bell icon එකත් click කරන්න. මම මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් notification එකක් ගෙන්න ගන්න. ඔයාට එතකොට හැකියාවක් ලැබෙනවා. ඉතින් අපි මේ වගේ ලස්සන වීඩියෝ එකකින් ඉස්සරහට හමු වෙමු. ගිහින් එන්නම් මම SLTech පසුඳු සඳරුවන්.